සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද දවසේ කරන කියන සියලුම දේවල් සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් වෙනදා වගේම අදත් මේ එකතු වෙලා ඉන්නේ මැද පෙරදිග වෙසෙන අපේ රටවිරුවන් ලංකාවට යවන මුදලට ලැබෙන වටිනාකම පිළිබඳව දැනුවත් කරන්න. සුබ දෑසනක්. අද 2026 දෙවෙනි මාසයේ 3 වෙනිදා. පළමුවෙන්ම ශ්‍රී ලංකා මහා බැංකුවේ ඩොලර් එකක් ගැනුම් මිල රුපියල් 305.97යි, විකුණුම් මිල රුපියල් 313.60යි, මැද පෙරදිග ඩොලර් එකක් රුපියල් 313.50යි. BFC Exchange Bahrain ඩිනාර් එකක් රුපියල් 818.60යි, Al Ansari Exchange Dubai dirham එකක් රුපියල් 82.44යි, SNB Exchange Saudi රියල් එකක් රුපියල් 83.78යි, UAE Exchange Jordan ඩිනාර් එකක් රුපියල් 437.25යි, මොඩර්න් එක්ස්චේන්ජ් ඕමාන් රියල් එකක් රුපියල් 801.50යි, අල් සමාන් එක්ස්චේන්ජ් කටාර් රියල් එකක් රුපියල් 84.79යි, අල් සජීල් එක්ස්චේන්ජ් කුවේට් ඩිනාර් එකක් රුපියල් 1008.96යි. කුවේට් ඩිනාර් එකකට Google rate එක රුපියල් 1009ක් ලෙසත් UAE Al මුල් අල් නාද BEC වල රුපියල් 995ත් රුපියල් 1012ත් අතර සඳහන් වෙනවා. මේ අතරින් කැමතිම එකකින් ඔබගේ මුදල් ලංකාවට යවන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම අද දවසේ යුරෝ එකක මිල රුපියල් 369.60යි, සිංගප්පූර් ඩොලර් එකක් රුපියල් 243.60යි, ඕස්ට්‍රේලියානු ඩොලර් එකක් රුපියල් 215.29යි, මැලේසියන් රින්ගිට් එකක් රුපියල් 78.75යි, ඊශ්‍රායල් ෂෙකල් එකක් රුපියල් 99.97ක් ලෙස සඳහන් වෙනවා. අවසාන වශයෙන් මැද පෙරදිග රටවල් පහක රත්රන් මිල බලමු. කුවේට් රත්රන් මිල මේ විදිහටත්, සෞදි අරාබියා රත්රන් මිල මේ විදිහටත්, ඩුබායි රත්රන් මිල මේ විදිහටත්, කටාර් රත්රන් මිල මේ විදිහටත්, අවසාන වශයෙන් ඕමාන් රත්රන් මිල මේ ආකාරයට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ මොහොතේ ඔබගේ මුදලට ලැබෙන වටිනාකමේ දළ අදහසක් තමයි අපි ඔයාලට අරගෙන ආවේ. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපි සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා ඔබගේ අදහස අපිත් සමග බෙදා ගන්න. සියලු දෙනාටම සුබ දවසක්. අමාරුවෙන් හම්බ කරන ඔයාලගේ මුදල් පරිස්සමට වියදම් කරන්න. පරිස්සමින් ඉන්න.